උණුසුම් පුවත් ලදසනින් ඔබ වෙත ආරංගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ශ්‍රී ලංකාව තෙල් මිල අඩුවටම දෙන්නේයි ලෝකයටම අභියෝගාත්මක තීන්දුවක් ගනී. ශ්‍රී ලංකාවට රුසියාවෙන් ඉන්ධන මිල දී ගැනීමේ හැකියාව සම්බන්ධයෙන් සොයා බලමින් සිටින බව වාර්තා වෙනවා. ඉන්ධන ආනයනයට යන අධික වියදම අඩු මට්ටමක තබා ගැනීම සඳහා රුසියාවෙන් අඩු මිලට ඉන්ධන ලබා ගැනීම මෙහි ප්‍රධාන අරමුණ බවයි පැවසෙන්නේ. දැනට රුසියාව පනවා ඇති සම්බාධක සහ රටින් ඉන්ධන මිල දී ගැනීම සම්බන්ධයෙන් ලංකා ඛනිජ තෙල් සංස්ථාව විසින් විදේශ අමාත්‍යාංශයේ උපදෙස් පතා ඇත. රුසියාවෙන් ඉන්ධන මිල දී ගැනීම සඳහා ඇති හැකියාව සොයා බැලීම සඳහා අමාත්‍යාංශය සමග සාකච්ඡා කළ බව විදේශ අමාත්‍යාංශ ලේකම්වරයා කියා සිටියේය. රුසියාව සහ යුක්‍රේනය අතර පවතින ගැටුම් හේතුවෙන් රුසියානු ඉන්ධන ඉතා අඩු මිලට සපයා ගැනීමට හැකිවීම හේතුවෙන් තෙල් සංස්ථාව ඒ සඳහා යොමු වී තිබේ. කෙසේ වෙතත් විදේශ අමාත්‍යාංශයේ නිර්දේශ මත මෙම කටයුතු ඉදිරියට ගෙන යාමට තීරණය වී ඇති බවයි පැවසෙන්නේ.